හැලෝ කට්ටිය කොහොමද? මං මේ ෂෝට් එක කරන්නේ මේ ඔයාලට මතකද පහුගිය දවසක වීඩියෝ එකක් එහෙම වෛරල් ගියා. පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් කෑ ගහනවා ඔහු මගේ කොන කපලා තමයි ඒ ප්‍රශ්නයක් ඇති කියලා. ඒකට හේතු වුණේ මන්ත්‍රීවරයා මුස්ලිම් මන්ත්‍රීවරයෙක් එයා දාන වීඩියෝස් වලට කට්ටිය කමෙන්ට් දාන්නේ හැමතිස්සෙම එහෙම දේවල් අහලා කොන කපලාද අරකයි මේකයි. ඒක කොන කපනවා කියන්නේ අපි කියනවා පෙරසම ඉවත් කරනවා කියලා. ඒක සමහර ආගම් වල කරන දෙයක්. ඉස්ලාම් ආගමේ සාමාන්‍යයෙන් කරන දෙයක්. ඉතින් එහෙම දේවල් අහන එකෙන් පේන්නේ මේ මිනිස්සුන්ගේ තියෙන ඒ අහන මිනිස්සුන්ගේ තියෙන ලිංගික අධ්‍යාපනයේ දැනුමේ තියෙන දුර්වලතාවය තමයි පේන්නේ. තාක්ෂණය මෙච්චර දියුණු කාලෙකත් මෙච්චර YouTube, internet, Facebook අනම්මනම් හැමදේම දියුණු කාලෙකත් එහෙම මහා බාලාංශ ප්‍රශ්න අහ මිනිස්සුන් අපහසුතාවයට පත් කරන්න හදනවා කියන එකෙන් පේන්නේ මිනිස්සුන්ගේ ලිංගික අධ්‍යාපනයේ තියෙන නොදැනුවත්කම. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ ඒක ගැන කියන්නේ නෙවෙයි. මම මේ කතා කරන්නේ මේ පෙර සමයේ ඇති වෙන රෝගී තත්ත්වයක් ගැන. අපි කියනවා ඒක ෆයිමෝසිස් කියලා. ඒ කියන්නේ පෙරසම් පිටුපසට කරන්න බැරි එක ගැන. මේක ගැන සම්පූර්ණ මේ කියන්න බෑනේ. ඉතින් ඔයාලට ඒක ගැන සම්පූර්ණ වීඩියෝ බලන්න ඕන නම්, ඒ ගැන විස්තර දැනගන්න ඕන නම් මං වීඩියෝ එකක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. චැනල් එකට ගිහිල්ලා බලන්න. ඒක ගැන කියන්න තමයි මේ වීඩියෝ එක කරේ. Goodbye.